විශේෂයෙන් ඔබ ඉදිරිපත් කරන්න සූදානම් වෙන ආකාරයේ ගීතය පොඩ්ඩක් ඉදිරිපත් කරලා අපි ප්‍රේක්ෂකයන්ට බලාපොරොත්තුවක් ඇති කරමු ඔබ ඉදිරියට යනවද නැද්ද කියලා අද මේ තරඟ තුළින්. අපි බලමු. මා ප්‍රාර්ථනා ආශාවෝ ආරාධනා සුනාදෝ. මොකක් හරි ඩාන්ස් එකක් එහෙම දාන්නද හදන්නේ? ආ රයිට් රයිට් ඕකේ ඕකේ ඕකේ. මල් සුවඳ දිගේ ඇහැල මගේ පුන්සඳ පානේ හුරු පුරුදු ඔබේ සුවඳ දැන ඉර දුන්යාමේ. ඕක නැතුව වෙන එකක්. වෙන එකක්. ඒක නම් කොතැනක සිටියත් ඔබ මෙලොවේ දිගු කල් ජීවත් වෙන්නකෝ ඔබේ සිතට සැනසුම ගෙන දී. හොඳයි අපි ඔයත් සතුටු කෙරුවා ඔයත් සතුටු වුණා. දැන් දෙපාරක් කොහොම හරි අපි ගොඩක් රස වින්දා. දැන් මේක ටීවී එකේ යනකොට මුළු ලංකාවම රස ලංකාවම බලනවා, ඒක ඇත්තටම ඔයා ලොකු පිනක් කරගන්නවා ඒකෙන්. නමුත් තරඟෙට නම් තරඟෙට අමාරු ඔයාව තෝරගන්න. බොහොම.